ඕ ලෙවල් කාලේදී හම්බෙන ආතල් චරිත පාට් 2. පේපරේ බෙදුවම කන ඇහෙන්නේ නැතුව යන එක. සානකේ මචං පොඩි සපෝට් එකක් දියන් ඈ මුකුත් බලලා නෑ බං. ආ ඉතින් මොනාද අහන්නේ උඹලා එක එක ගොඩ දාන්න නෑ. යකෝ මට මැවිලා පේනවා මචං උඹලා ගිහිල්ලා රිසා සම්මලට කියද්දි මේ මිනිස්සුන්ගේ මූණ වල ඇඳෙන හිනාව ඇස්වල කඳුළු පිරලා බලන් ඉන්නවා. අනේ සානක පුතා නේද අපේ පුතාට උදව් කරේ කියලා. තාත්තෙක් වගේ ළඟින් ඉන්න. තාත්තෙක් වගේ. මම උත්තරේ ලියන්නේ උඹලට උත්තරේ කියලා. උඹට පෙන්නන්න නැතුව මම ලියලා කොහොමද මචං මට උඹ පාරේ හම්බුණා මූණ බලන්නේ? බය වෙන්න එපා. මොනවා කරනවද කියනවා අනිවාර්යෙන් කියනවා. හේයි! මම තමයි අද උඹලට ඉන්න ශාලාධිපති. එක එකත් පෙන්නලා අහුවෙන්න එපා සස්පෙන්ඩ් කරනවා. ආයේ ජීවිත කාලෙටම ඔලුව ලියන්න වෙන්නේ නෑ. සානා සානා. අඩෝ බලපන්. කන ඇහෙන්නේ නැතුව. බලපන් බලපන්. පේපරේට 500 කොළ අමුණලා යවන එක. බුදු සර් මම හරි අහිංසක කොල්ලෙක්. මගේ පපුවේ හිලක් සර්. අඬට මුණකුත් දානවා. අනේ සර් මට උදව් කරන්න. මමත් කොල්ලෙක් සරුත් කොල්ලෙක්. අම්මා මිස් කෙනෙක් නම් මේ මිස් කෙනෙක් නම් මිස්ටත් ළමයි ඇතිනේ. පොඩි සපෝට් එකක් දෙන්න. අහිංසක හීනයක් මම පිපෙන්න වෙර දරන මිලින වෙන්න ඉඩ දෙන්න එපා. පව් පිරෙයි. අමුණලා තියෙන රුපියල් 500 සර්ට මටත් උදව්වක් කරන්න. වැඩේ ගොඩ. ඇඩ්මිෂන් එක වරද්දලා අරන් යන එක. ඇඩ්මිෂන් එක දෙන්න. හෙලෝ සර් මම ඇඩ්මිෂන් මාක් කරන ගමන් ඉන්නේ තාම කිසි අවුලක් නෑ. මේ මොකද්ද යකෝ මේ? මේක ලයිට් බිලක් නේ. ඈ? ලබන පාර ඕ ලෙවල් ලියපන්. යන ගමන් බිල ගෙවන් පලයන්. මේක රතු බිලක්. මෝඩ එකෙක්. විභාගෙ වෙලාවේ මනෝ පාරවල් වදින එක. පේපරේ අතට හම්බ වුණ ගමන් මගේ බබාට මාව මතක් වෙයි. අනේ මාව මතක් කරගෙන හොඳට 100න් 100ම ගන්න ලියන්න. පිස්සු කෙල්ල. කිව්වත් වගේම ඉතින් මට මතක් වුණානේ. මං ඕ ලෙවල් වල ඒ නමයක් ගත්තට පස්සේ අපේ සම්බන්ධයට ගෙවල් දෙකෙන්ම කැමති වෙයි. ඊට පස්සේ අපි දෙන්නම කරනවා ඒ ලෙවල් වලට මැත්ස්, ෆිසික්ස් වලට අනිවාර්යයෙන්ම දර්ශන කුවේල සර්ගේ ක්ලාස් යන්න ඕන. විභාගේ කරලා කොහොම හරි දෙන්නම අනිවාර්යයෙන්ම කැම්පස් යනවා. කොහොම හරි පේරාදෙණියට වගේ ගියොත් එහෙම අපි දෙන්නට තනියම ඉන්න පුළුවන් වැහි කාලට එහෙම තුරුල් වෙලා කවුරුවත් දන්නේ නෑනේ. කැම්පස් එකෙන් අවුට් වෙච්ච ගමන් කල් ඇරෙන්නේ නැතුව බඳින්න ඕන. බැඳලා හදනවා ළමයි දෙන්නෙක්. පොඩි එකයි ඊට ලොකු එකයි. ඒ ඇති මහ ගොඩක් ඕනේ නෑනේ ළමයි. ඊළඟට පොඩි ගේ කෑල්ලක් අටව ගන්න ඕන. කාර් එකකුත් ගන්න ඕන. ලොකු ජොබ් එකක් කරනකොට අනිත් එවුන්ට තග දාගෙන ඉන්නත් පුළුවන්. One hour later. එයාගේ තාත්තව මගේම තාත්තා වගේ බලා ගන්න ඕන. තාත්තා අසනීප වෙලා හොස්පිටල් එකේ වැටුවොත් මම තමයි ළඟ ඉන්නේ. කාලය අවසන් පේපර් එකතු කරනවා. ඈ?